channel 4කට port 4ක්ම තියෙනවා. ඒ අමතරව network port එකක් තියෙනවා. එහෙනම් මේක POE කියලා දාන්න. POE එක අඳුරගන්නේ මේක 4යි නම් port 4ක් තියෙනවා network port. එහෙනම් මේක මොකද්ද? POE එක. හැබැයි port දෙකක් නම් තියෙනවා. අපි හිතමු කැමරාව 200 ගණන් පුළුවන් කියලා port දෙකයි තියෙනවා. එහෙනම් මේක මොකද්ද? POE නොවන non POE NER. මේක අඳුරගන්නේ aerial එකක්. මේක Wi-Fi NER එකක්. මේක POE තියනවද? non POEද? නැහැ. ඒක Wi-Fi. Wi-Fi වලින් විතරයි මේක වැඩ කරන්නේ. non POE සහ POE දේවල් cables වලින් තමයි වැඩ කරන්නේ. තේරුණාද? non POE සහ POE NER cables වලින් වැඩ කරන්නේ. Wi-Fi නෑ ඒවට. ඒක සාමාන්‍ය ස්විච් එකේ පෝට් ප්‍රමාණ තියෙනවා 8 තියෙනවා 12 තියෙනවා එහෙම තියෙනවා 20 තියෙනවා 24 තියෙනවා එහෙම තියෙනවා සමහරකට කවර් කරලා ගන්න ඕනේ එහෙම 20 ඒවා ටිකක් තරම් ලූප් කර ලොකු පැනල් එකක් හදනවා එහෙමත් පුළුවන් කරන්න හරි නෙට්වර්ක් පැනල් එකක් හදා ගන්න පුළුවන් හරි එහෙනම් බලමු මේක කොහොමද යන්නේ කියලා කැමරා කීයක් තියෙනවද මේක 1 2 3 4 5 6 කැමරා 6ක් දාලා තියෙනවා එක පෝට් එකක් තියෙන්නේ ඒක ස්විච් එකකට දෙනවා නේද ස්විච් එකට ගිහිල්ලා කැමරාවේ තියෙන ඒවා ඒකට ප්ලග් කරනවා රවුටර් එකත් ඒකට ප්ලග් කරනවා එකම නෙට්වර්ක් එක මේ non POE සිස්ටම් එක තේරුණාද ඔයාලට ප්‍රශ්නේ ඔක නේද හවුල ඔක තමයි සිස්ටම් එක ක්‍රමයි non POE සිස්ටම් එකේ තවත් අපි මේක බලමු මේ පේනවනේ පවර් ලයින් එක ගිහලා තියෙනවා පවර් සප්ලයි ලයින් එකත් එක්ක පවර් ඇවිල්ලා තියෙනවා කරන්ට් එක යනවා නේද ඒක පවර් සප්ලයි ලයින් ඊට පස්සේ මේ වලට බලා ගන්න පුළුවන් වෙනවා කැමරා මේ කැමරා ටික මේ ස්විච් එකට සම්බන්ධ වෙලා තියෙනවා අර කැමරා ටික මේ ස්විච් එකට සම්බන්ධ වෙලා තියෙනවා මේ කැමරා සෙට් දෙකම එකම ස්විච් එකට සම්බන්ධ වෙලා තියෙනවා ඊට පස්සේ මේ දේවල් ඔක්කොම ලින්ක් කරලා තියෙනවා තව ස්විච් එකකින් ඊට පස්සේ NVR එකට ඇවිල්ලා තියෙනවා එක පෝට් එක දැක්කනේ පැහැදිලිද මේක එතකොට ඔය DVR මේ NVR එකක ගහලා තියෙනවද මෙන්න මේ ප්‍රමාණය විතරයි කැමරා දාන්න පුළුවන් කියන්නේ. ඉතින් DVR එක කියලා අපි channel ගන්න තමයි හදලා තියෙන්නේ. NVR වලින් මේක වෙනස් වෙන්නේ නැහැ channel ගන්න කියලා. නෑ NVR ඔක්කොම එකයි. DVR ඔක්කොම එකයි channel ගන්න නෙවෙයි. ඔයා ඉල්ලුවොත් මට NVR එකක් දෙන්න. මොකක්ද NVR? POE non POE. ඒක අහන්න. ඒතර ඔයා බලනවා POE ගැන මම කතා කරා non POE POE හරි. ඒක කියලා ගත්තා Wi-Fi. NVR එකක් කියලා ගත්තා. ඊට පස්සේ ඔයා ගහන channel කීයක් දෙන්න. So आगे මට channel 64 එකක් දෙන්න සමහරක් එතකොට මහා මෙගාපික්සල් කීයද සපෝට් ඕඩියෝ සපෝට් ඉන්න ඕන ලොකු ඒවා ටිකක් තියෙනවා මම දැන් ඒවා කතා කරන්නේ තේරුණාද කියන්නේ එහෙම ආවත් ඒවට උත්තර දීලාද මොකක්ද ගන්න ඕන ඔයාලට අදාළ දේ තෝරගන්න විදිහ මම මේ කතා කරන්නේ මට තිබුණා මේක මම අර සර්කියන් දෙන ලින්ක් දාලා දික් කරගන්න ඒක කොච්චර ප්‍රමාණයක් ගන්න පුළුවන්ද ඒක තමයි මට තිබුණා ඔව් නෑ DVR එක ඔයා ගන්න ප්‍රමාණයට අදාළව මට කැමරා දාගන්න පුළුවන් එතෙන් ඉහළට එතකොට දාගන්න බෑ එනගේ ඒක මාන වැඩක් වෙනවා මොකද මේ channel ගන්නට අදාළව තමයි ඒකේ processing IC එකේම දාලා ප්‍රෝග්‍රෑම් කරලා තියෙන්නේ අර අපි ගැන දැනගෙන ඉතින් මම ඕක ගැන වැඩි දන්නේ නැහැ right එහෙනම් අපි ඉස්සරහට මේක ප්‍රශ්න නැහැ ඔයාලට ප්‍රශ්න තියෙනවද ඔයාලා මුකුත් නැහැ ප්‍රශ්න මුකුත් ගැටලුවක් නැද්ද හරි මේකේ ගැටලුවක් නැහැ නේද ඔය සර් ඒ කැමරා වල පවර් එකක් නැද්ද ඒක දෙන්න ඕන ඇයි මේ දිගද මේ පවර් ලයින් එකක් ගිහලා තියෙනවා මේ පවර් ලයින් එකක් දෙන්නවා මේ පවර් එක ආයෙත් දිගේ එහෙම කරනවා කියලානේ ඒක PO දැන් මම ඒක කතා කරන්නේ මේක නම් PO මේක පවර් සප්ලයි දාන්න DVR එක සහ NVR එක ගත්තොත් එහෙම තියෙන මොන දේවල් ටික තමයි IP configuration තියෙනවා හැම එකම තියෙනවද නැද්ද time එක හදන්න තියෙනවා අනිවාර්යෙන්ම ඊට පස්සේ app එක දාගන්න තියෙනවා app එකට IP configuration වෙනම හදන්න තියෙනවා ඒක හැම එකේම තියෙනවා ඊගවට password change කරන ඒවා නේද account settings තියෙනවා ඊට පස්සේ DVR එක restore කරන දේවල් තියෙනවා හැම එකේම තියෙනවා ඕන දේවල් එන්නේ දේවල් ටික අපි කතා කරනවා ඒ කතා කරන දේවල් අනිවාර්යෙන්ම කැමරා පද්ධතිය පළතුන්යි කරද්දී කරන්න වෙනවා නැත්තම් වැඩේ ෆේල් ඒක ගමන් කතා කරනවා BS එක අපි කියලා බලමු හරිද කියලා මෙන්න මෙතන තමයි එන්නේ නේ පේනවද කැල ටුටක් වැඩි නේ ඒක කපලා ඉන්නවා මේ අර කෙන්නක්වත් මේක ගෑවෙන්න බෑ ඉතින් ගෑවුණොත් ඉරියනවද වෙන්නේ දැන් කැමරාවම වැඩ කරන්නේ නැහැ මේක දෙන්නක් හරි ගෑවුණොත් කැමරාව කෙලින්ම කළු වෙනවා අයිනද ඒ කියන්නේ අනිවාර්යෙන් මේක පොඩ්ඩක් හයිය තියෙනවා මේ BNC ගාව ගන්න ඉතින්
මෙහෙම ගැලවිලා අතට එන්න බෑ. ඕකේ හරියට අතරින් නෑ කවදාද? ඈ ඔව් මේ ගානවත් තියෙන්න ඕන කියලා තමයි මම මේ කිව්වේ. අනිත් එක තමයි මේ කපන කෑල්ල දැන් මෙතන අර සුද්ධ කරන කෑල්ල ගොඩක් ලොකුට තියන්න එපා දිගට. එතකොට එතන පණ නැති වෙනවා. මේ මෙහෙම නැවෙනවා එතනින්. ඒකත් දිගට ගන්න පුළුවන් ෂීට් කරලම ගන්න අර මේ ගන්න කෑල්ල. ෂීට් කරලම ගන්න. මම කියන්නේ දැන් මෙතන අපි සුද්ධ කරනවානේ. සුද්ධ කළා මෙතන පොඩි ප්ලාස්ටික් කෑල්ලක් වගේ තියෙන්නේ. අන්න එතන එතන හරියටම හේතු වෙන්න මොකක්ද? ඒ පොඩි ගැප් එකක් තියෙනවා අනිත් කේබල් වල ඊපස්සේ මේ ඒක ගොඩක් සුද්ධ කරන්න එපා. ඒතකොට කේබල් එක මෙහෙම පේනවා. ඒන්න තිබුණොත් එහෙනම් මෙහෙම දෙපාරක් නැමෙච්ච එතනින් කැඩෙනවා. අර වේට් එක කවුරු අර කෑල්ල. ඔව් අර කැඩලා යනවා ඉතින්. ඒ වැඩි. හරි මේක හරියන්නේ නැහැ නම් PCB එක දෙපැත්තම ගහන්න ඕනේ. පුළුවන් හැමෝටම කරන්න එක. පුළුවන් නේ. ඊගාව එක කේබල් එක නේද? cat 6 එක cat 5 එකේ වෙනස. දැනගන්න අපි සම්බන්ධ. ආය කවුද? ඒක දාන්නේ මොනවද දැන්? බලන්න මේක සුද්ධ කරගෙන ඉතින් මේ පාන්නේ පොඩි කෑල්ලක් තියෙනවා. බෑග් එකක් පස්සන්න තියනවනේ මැදි. තේරෙනවද? ඒක වැඩිපුර දාන්න නරක වගේ පොඩ්ඩක් සුද්ධ කරගන්න ඉපා. cat 6 එකේ cat 5 එකේ බැලු බැලමටම තියෙන වෙනස්කම් ටික තමයි මෙන්න මේ විදිහට රබර් මිශ්‍ර ප්ලාස්ටික් කෑල්ලක් තියෙනවා. ඔය හතර වෙන් කරනවා. ඔව් ඒ කියන්නේ මේ වැය හතර වෙන් වෙලා තියෙන්නේ. එතකොට cat 6 එක cat 5 එකයි අපි කේබල්ස් මේ දාන තැන් මොනවා? cat 5 එක අපි දාන්නේ පොඩි කේබල්ස් වල. බිස්නස් අඩු වෙනවා. ඔව් ඒ කියන්නේ දැන් මෙතන කම්පියුටර් එකක් තියෙනවා, ප්ලග් එක තියෙනවා නේද? මේ ස්විච් එක තියෙනවා. මෙතන මෙතන පොඩි කෑලි වලට තමයි ගන්න. දැන් මේ මෙතන මේක cat 5 එකක්. මේ තියෙන්නේ. දැන් මේ ඔයාලට සල්ලි වලට ඔයාලා ගන්න කේබල්ස් ඔක්කොම cat 5. හරි. cat 5 එක. අර වගේ වань අල්ලද්දි බලන්න පුළුවන්. නේද? පොඩි කේබල්ස් තමයි cat 5 එකකින් අපි අපේ දේවල් වලට පාවිච්චි කරන්නේ. කන්ඩියුට් කේසින් ඇතුලෙන් යන වයරින් වලට දාන්නේවට අනිවාර්යෙන් cat 6 එක තමයි දාන්න ඕනේ. මොකද කේබල් එකේ ආරක්ෂාව. මොකද මේවා තද වෙන්න පුළුවන්, ඇදෙන්න පුළුවන්, සමහරට කැරෙන්න පුළුවන්, බෙන්ඩ් වලින් එහෙම අදිද්දි මෙහෙම නේද? ඈ අන්න ඒකට තමයි මේ cat 6 එක දාන්නේ. වයරින් කරනවා නම් අනිවාර්යෙන් cat 6 එක තමයි දාන්න ඕන. දාන්න වැඩි cat 5 එකට වඩා. මේ දෙකම එකයි නේද? කේබල්ස් වල පොඩි වෙනසක් තියෙනවා. වෙනසක්. ඝනකම පොඩ්ඩක් අඩු එකක් තියෙනවා. සමහරක් වෙලාවට ඝනකම එක සමාන වෙන්නත් පුළුවන් බ්‍රෑන්ඩ් එකකින් බ්‍රෑන්ඩ් එක. සමාන වෙන්නත් පුළුවන්. හැබැයි ලොකු වෙනස තියෙන්නේ මෙන්න මේක. මේක සහ මේකේ මේ වටේ තියෙන මේ රබර් මිශ්‍ර මේ ආවරණයේ තියෙන ඝනකම. ඒනවනේ කලකොටේ නේ. වෙල් වෙලා ගන්න නැහැ. පේනවද ඔක්කොම හේතුලා තියෙනවා මේ පැත්තේ. පේනවනේ. බලන්න ඕනේ. අද කරන්නේ. හරියට හේතුලා නැත්නම් අය ගලවන්න ඕනේ. ඊට පස්සේ වල පුළුවන් මේ පැත්තේ. පේනවනේ පැත්ත බලලා. හරි. පේනවනේ කියලා දෙන විදිහ. මේ විදිහට ගන්න. ගොඩක් වෙලා තියාගෙන ඉන්න එපා. දැන් මම වල කියලා දෙන්න ඕන නිසා මම මෙහෙම තියාගෙන කියන්නේ. මෙහෙම අල්ලපු ගමන් ෂෙනිගෝම ගහන්න. වැඩි වෙලා තියාගෙන ඉන්න එපා. මේ පොඩ්ඩක් හරි මේ දෙපැත්තට බර වුණොත් එහෙම අර පැත්තෙන් කම්බි පයින්නවා මේක. ඊගා පැත්තත් ඒ විදිහට ගහන්න ඕනේ. මේ විදිහට මේ කලකොන් දෙක ඔය විදිහටම. මේ කෑල්ල යට අතර හරවලා තමයි මේක තුල දාන්නේ කේබල්ස් ටික. ඊට පස්සේ මේ ක්ලිප් එක ඊට පැත්ත මේ අතර හරවලා මෙහෙම දාලා හද කරන්න. ඒක මෙතනින් පින්නනවා. අර සුද්ධ වෙලා ඇතුළට වහිනවා කඩාවට. තුන වැඩේ කරන්න පුළුවන්. ඊගා එක තමයි ඒ වගේ මෙතනත් මෙතන වහින්න කෑල්ල. තියෙනවනේ. මේකෙත් මෙතන කෑල්ල. තියෙනවනේ. හරි. එනවා ඒකත් බලලා මේක තද වෙන්නේ නැතුව අනිත් පැත්තට දාලා හයියෙන් තද කරොත් එක්කෝ මේක කඩලා යනවා. නැත්නම් මේ කේබල් එකේ තියෙන කෑල්ලක් කඩලා යනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම තද වෙන්නේ නැත්නම් පැත්තම අරගෙන ටුක්ටක් බලලා ඒක මෙහෙම කරන්න. හරි. මේකත් ඕන නම් ඔයාලට ටුක්ටක් ඕනනම් කියනවා මම කේබල්ස් දෙන්න සම්බන්ධ කරගන්න ඕන. එහෙම නැත්නම් මේක සම්බන්ධ කරලා ටුක්ටක් බලා ගන්න. හරි මේක තමයි බලා ගන්න ඕනේ. ඔය ටික තමයි කරගන්න තියෙන්නේ. පුළුවන් මේ ටික කරන්න දැන්. පුළුවන් නේ? මම මේක කරා. ඒක උඩ පොඩි අප්ඩේට් එකක් ගන්න.
Thank you.